Buy two get two free. ඔව්, මේ දෙකක් ගත්තොත් දෙකක් ෆ්‍රී හම්බෙන end of season sale එක ලස්සනට අඳින්න ආස ඔයාලා වෙනුවෙන්මයි. ඒ කියන්නේ ඔයාලා තෝරගන්න ඕනෙම green tag items දෙකකට තවත් ඒ වගේම green tag items දෙකක්ම ෆ්‍රී. එහෙනම් බලන්නකෝ ඒ green tag තිබ්බ items වලින් මම තෝරගත්ත outfits හතර මට ගැලපෙනවද කියලා. ඉතින් වෙන තැන්වල offers වලට දෙන quality නැති items වගේ නෙවෙයි. ඔයා මෙතනින් purchase කරන ඕනම items දෙකකට ඒ වගේම free quality items දෙකක් ගන්න පුළුවන්. සහ ජෙන්ට්ස් ලාට විතරක් නෙවෙයි ලේඩීස් ලටත් මේ සුපිරි ඔෆර් එක ඒ විදිහටම මෙතනින් ගන්න පුළුවන්. බලන්නකෝ මේ වගේ ෂෝට්ස්, ක්‍රොප් ටොප්ස්, ෆ්‍රොක්ස් සහ හෑන්ඩ් බෑග්ස් වගේ දේවල් ඔයාලට මේ ඔෆර් එකේ through mix එකේ දෙකක් පර්චේස් කරලා දෙකක් ෆ්‍රී ගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් මේ end of season sale එකේ ඔයාලා අඳින්න ආසම විදිහේ ට්‍රෙන්ඩි අවුට්ෆිට්ස් ගොඩක් ස්ටොක් කරලා තියෙනවා. ඉතින් ජෙන්ට්ස් ලාට ලේඩීස් ලාට විතරක් නෙවෙයි කිඩ්ස් ලටත් මේ buy two get two offer එක ඒ විදිහටම තියෙනවා. ළමයි ඉතින් නිකන් හිතන්න අයිටම්ස් දෙකක් ගත්තාම දෙකක් ෆ්‍රී හම්බ වෙනවා ඒක නම් මාරයි. ඉතින් අද අපි දෙන්න ආවේ ඔයාලා කවුරුත් දන්න නුගේගොඩ ෆැෂන් බග් එකට. ඉතින් buy two get two offer එක වෙනුවෙන් ෆැෂන් බග් එකට එන ඔයා රුපියල් 10,000ක් අරගෙන ආවොත් ඔයාට මෙතනින් අයිටම්ස් 10කට වඩා පර්චේස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 10,000ක් ඇතුළත ඔයාට රුපියල් 990 ඉඳන් ගන්න පුළුවන් ක්වොලිටි අයිටම්ස් ගොඩක් දැන් ෆැෂන් බග් එකේ තියෙනවා. පේනවනේ දැක්කම මොකක්ද ගන්න කියලා හිතා ගන්න බැරි තරමේ ට්‍රෙන්ඩි අවුට්ෆිට්ස් ගොඩක් මෙතනට එන ඔයාලට බලා ගන්න පුළුවන්. සහ ගර්ල්ස්ලා හැමතැනම වගේ හොයන මේ වගේ නම්බර් ටී-ෂර්ට්ස්, ට්‍රෙන්ඩි ක්‍රොප් ටොප්ස් වගේ ගොඩක් අයිටම්ස් දැන් ෆැෂන් බග් එකේ තියෙනවා. ඉතින් ගෑනු ළමයින්ට නම් දැක්කම පිස්සු හැදෙන විදිහේ අවුට්ෆිට්ස් ගොඩක් මේ end of season sale එකේ ස්ටොක් කරලා තියෙනවා. ඉතින් ඔයා අඳින්න ආසම විදිහේ ට්‍රෙන්ඩි අවුට්ෆිට්ස් විතරක් නෙවෙයි ඔයාගේ ගෙදරට ඕන කරන කිචන් අයිටම්ස් සහ ඔයාගේ බබාට අවශ්‍ය කරන බේබි අයිටම්ස් වගේම ගෑනු ළමයි ආසම විදිහේ ඇක්සසරීස් ගොඩක් දැන් ෆැෂන් බග් එකෙන් ගන්න පුළුවන්. එහෙනම් අමතක කරන්න එපා මේ fashion bug end of season sale buy two get two free. ඒ කියන්නේ අයිටම්ස් දෙකක් ගත්තොත් තව අයිටම්ස් දෙකක් නිකම්ම අතේ. එහෙනම් දැන්ම පරක්කු නොවී ළඟම ෆැෂන් බග් අවුට්ලට් එකට යන්න. බයි බයි.